පුංචි රහසක් කියන්නද? ඊට කලින් කියන්නකෝ මගේ කොණ්ඩේ දැන් ඉස්සරට වඩා ලස්සනයි නේ. ඒකට හේතුව තමයි චන්දනාලේප නෙල්ලි ෂැම්පු එක. මං වැඩියෙන්ම ආස මේකේ එන සුවඳට. මේකේ එන්නේ හරිම ස්වභාවික සුවඳක්. ඒ වගේමයි මේකේ පාටත් ස්වභාවික පාට. මං ඇත්තටම මේක නිෂ්පාදනය කරන හැටි මගේ ඇස් දෙකෙන්ම දැක්ක හින්දා තමයි මං මෙහෙම ඔයාලට කියන්නේ. So girls, මං අත්දැකීමෙන්ම මේක යූස් කරලා තමයි මේ කියන්නේ. චන්දනාලේප නෙල්ලි නරිෂින් ඇන්ඩ් ක්ලෙන්සිං ෂැම්පු එක කියන්නේ බෙස්ට්ම බෙස්ට් ප්‍රොඩක්ට් එකක් කියලා. ඉතින් ඔන්න මගේ කොණ්ඩේ ගැන තියෙන ඔක්කොම ප්‍රශ්න ටික චන්දනාලේප නෙල්ලි යූස් කරාට පස්සේ නම් ඔන්න විසඳුණා. ඔන්න ඒක හින්දා #HairWith එක ඔන්න මමත් එකතු වෙලා ඉන්නවා. ඉතින් ඔයාලත් චන්දනාලේප නෙල්ලි නරිෂින් ඇන්ඩ් ක්ලෙන්සිං ෂැම්පු එක යූස් කරලා ඔයාලගේ එක්ස්පීරියන්ස් එක, ඔයාලගේ රිසල්ට්ස් #HairWith එක විදිහට අපිත් එක්ක එකතු වෙන්න.